හරි ඔන්න අද මම මේ වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ කොහොමද Photoshop software එකට brush install කරගන්නේ කියලා. අපිට සමහර social media post වගේ හදද්දි ඒකට අපිට පුළුවන් browser එකකින් brush setups download කරගෙන ඒක Photoshop වලට දාගන්න. එන්න ඒක තමයි මම අද මේ වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ. ඉතින් අපිට ඒකට setup එකක් ඕන වෙන හින්දා website එකකින් අපි ඒකව ඩවුන්ලෝඩ් කරගන්න ඕන. ඒකට අපි Brusheezy කියන වෙබ්සයිට් එකට යනවා. මම ඒකේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියන්නම්. මේ උඩින්ම තියෙන වෙබ්සයිට් එකට යනවා. ඒකේ අපි මේ සර්ච් එන්ජින් එකක් යනවා. ඒකේ අපි සර්ච් කරමු arrow brushes කියලා. arrow කියලා සර්ච් කරමු. ඊට පස්සේ මේ විදිහට ගොඩක් බ්‍රෂ් එනවා. බ්‍රෂ් වර්ග ගොඩක් එනවා. මේකෙන් අපිට හැම එකම යූස් කරන්න බෑ. මේකේ ප්‍රීමියම් කියලා තියෙන ඒවා යූස් කරන්න බෑ. මොකද ඒ වලට අපි මුදලක් දීලා ඒ ඩවුන්ලෝඩ් කරගන්න ඕන. බයි කරන්න ඕන. ඒකින්ද අපි මෙන්න මේ වගේ මෙන්න මේ ප්‍රීමියම් කියලා නැති බ්‍රෂ් වර්ග අපි තෝරගමු. මම මෙන්න මේක තෝරගන්නවා. නෑ මම මේක තෝරගන්නම්කෝ. එතකොට මේ විදිහට අපිට ටැබ් එකක් එනවා. ඒකේ ෆ්‍රී ඩවුන්ලෝඩ් කියලා තියෙනවා. ඒක ක්ලික් කරාට පස්සේ තප්පර 5කින් අපේ සෙටප් එක ඩවුන්ලෝඩ් වුණා කියලා ටික් එකක් එනවා. ඊට පස්සේ අපි මේක ක්ලෝස් කරගෙන අපේ ඩවුන්ලෝඩ්ස් වලට වල අපි ඊට පස්සේ යනවා ෆෝල්ඩර්ස් වලට ෆෝල්ඩර් එකට ගිහිල්ලා ඩවුන්ලෝඩ්ස් වල බලනවා ඒක තියෙනවද කියලා. මේ අපි මේ ඩවුන්ලෝඩ් කරගත්ත සෙටප් එක zip ෆයිල් එකක් විදිහට තමයි ඩවුන්ලෝඩ් වෙන්නේ. අපිට Photoshop වලට zip ෆයිල් එක ඉන්ස්ටෝල් කරන්න බැරි හින්දා අපි ඒක unzip කරගන්න ඕන. ඒකට අපි right click කරනවා සෙටප් එක උඩ zip ෆයිල් එක උඩ right click කරලා මෙතන තියෙනවා open with කියලා. open with click කරපුවම file explore click කරලා අපිට ඒක setup ෆයිල් එකක් විදිහට අරගන්න. Photoshop software එකට යනවා. ඒකේ අපි අපේ brush එකක් install කරගන්න ඕන හින්දා අපි brush icon එක select කරලා මෙන්න මෙතන තියෙන මේක උඩ click කරනවා. බෑක් එනවා. ඒ tab එකේ මෙතන උඩ කෙළවරේ settings icon එකක් තියෙනවා. ඒක click කරනවා. ඒක click කරාට පස්සේ මේ settings වල අපි import brushes කියන එකට යන්න ඕන. ඒකට ඒක click කරනවා. ඊට පස්සේ අපිට folder එක open free ink shapes select කරලා load දෙනවා. load වුණාට පස්සේ මෙතන arrow brushes පෙන්නනවා. දැන් අපේ brush එක මේකට install වෙලා ඉවරයි. ඒ කියන්නේ software එකට install වෙලා ඉවරයි. අපිට පුළුවන් මෙන්න මේක extract කරගෙන අපිට මේකේ කැමති brush එක select කරලා හරි ඉතින් මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. මේ වීඩියෝ එකෙන් කියලා දුන්නේ මම කොහොමද setup එකක් Photoshop වලට install කරගන්න කියලා. එහෙනම් අද මේ වීඩියෝ එක ඉවර කරනවා.